අද බම කරන්නේ මට හම්බෙලා තියෙන PBMS question set 29 එක. එහෙනම් අපි බලමු මොකද්ද question set 29 එකේ කරන්න තියෙන්නේ කියලා. අපිට මේකෙදිත් question set 16 එකෙන් නම් අපි කතා කරගෙන ඉන්න database එකේම තමයි මේ question set එකකට answers ගන්න තියෙන්නේ. මේ question 1 එකේදී කියනවා find the all marks obtained by the students in all the subjects in the first term to the integer. අපිට මේකෙදී කියනවා first term එකේ හැම subject එකකින්ම ගත මාක්ස් හොයන්න කියනවා. හැබැයි අපිට ගන්න කියන්නේ ඉන්ටිජර් වැලියු එකක් විදියට. අපි ඩේටාබේස් එකට ගිහලා බලුවොත් එහෙම SIM මාක් රෙකෝඩ් ටේබල් එකට ගිහලා බලුවොත් මෙතන තියෙන මාක් කියන කොලම් එකේ තියෙන වැලියුස් දශම සංඛ්‍යා වලිනුත් තියෙනවා. එතකොට අපිට මේ වැලියුස් ටික ගන්න කියලා කියන්නේ ඉන්ටිජර් වැලියු එකක් විදියට. කියන්නේ ආසන්න පූර්ණ සංඛ්‍යාවකට වටේපු වගයක් විදියට තමයි අපිට ගන්න කියලා කියන්නේ. හරි මෙතනදී කුව ටික ටයිප් කරගෙන යන්න. මෙතනදී සිලෙක්ට් කරගන්නවා first SIM mark record table එකේ තියෙන mark කියන column එක as unsigned අපිට මේ data ටික ගන්නේ student SIM mark record table එකේ. අපි දැන් මේකට join කරගන්න ඕන. අපිට මේක first term එකේ නිසා අපිට මෙතන SIM time table එක ගන්න වෙනවා. අපි මෙතනදී inner join කරගමු. SIM time table එක pion keyword එක දාලා බලමු. student SIM mark record table එකේ තියෙන term id එක සමානද කියලා student table SIM term table එකේ තියෙන term id එක අපි දැන් මේ query එක execute කරගෙන බලමු. අපිට මෙන්න මේ විදියට values ටිකක් එනවා. මේ ඔක්කොම ටික ඉන්නේ integer value විදියට. Question 2 එකේදී කියනවා find the average two decimal places in the marks obtained by the students who the first term mathematics subject. මේකදී කියන්නේ first term එකේදී mathematics subject එකට students ලා ගත්ත marks වල average එක හොයන්න කියනවා දශම සංඛ්‍යා දෙකකට. මේකටත් query එක type කරගෙන යන්න. අපි select කරගන්නවා round average එක. මේක ගන්න student SIM mark record table එකේ mark කියන column එකෙන් අපි දශම සංඛ්‍යා දෙකකට තමයි මේකේ ගන්න. අපි එතකොට මේ ටික ගන්න student SIM mark record කියන table එකෙන්. එතකොට අපිට මේකදී ඕන වෙනවා SIM time table එක ඕන වෙනවා, subject table එක ඕන වෙනවා. මුලින්ම SIM time table එක join කරගමු. අපි on keyword එක දාලා බලනවා SIM time table එකේ තියෙන term id එක සමාන වෙනවද කියලා student SIM mark record table එකේ තියෙන term id එකට. ඊට පස්සේ අපි ඉන්න join කරගමු subject table එක. අපි ඔයකටත් on keyword එක දාලා බලමු subject table එකේ තියෙන subject id එක සමාන වෙනවද කියලා student SIM mark record table එකේ තියෙන subject id එක. දැන් අපිට පුළුවන් අපේ condition ටික දෙන්න. අපේ first condition එක තමයි SIM term එක first term වෙන්න ඕන. එතකොට අපි බලමු SIM term table එකේ term name එක first term වෙන්න ඕන. ඒ වගේම subject එක mathematics වෙන්න ඕන. subject table එකේ subject name එක mathematics වෙන්න ඕන.
අපිට පුළුවන් දැන් කෝරි එක එක්සිකියුට් කරන් බලන්න. අපිට එනවා මෙන්න මේ විදියට මැක්ස් මාක් එක. මේ අපිට එනවා ඇවරේජ් මාක් එක 72.2 විදියට. එතකොට ඇවිල්ලා තියෙන දශම සංඛ්‍යා දෙකකට. question 3 එකේදී කියනවා what is the lowest mark obtained for science subject in all term examinations of all students in class 11 A. මේකදී අපිට කියනවා class 11 A එකේදී ස්ටුඩන්ට්ස් ලබාගත්තු එන්නේ හැම exam term එකකදීම ස්ටුඩන්ට්ස් ලබාගත්තු අඩුම ලකුණු හොයන්න කියනවා science subject එකට. මේකදී අපි select කරගන්නවා wrong මාක් එක ගන්නවා ස්ටුඩන්ට් exam mark record table එකේ තියෙන මාක් කියන කොලම් එකෙන් මේකට ගන්නේ ස්ටුඩන්ට් exam mark record කියන table එකෙන්. අපි මේකට join කරගන්න ඕන මුලින්ම subject table එක. අපිට මෙතන class එක ගන්න ඕන නිසා අපි මුලින්ම student table එක join කරගමු. student table එක join කරගෙන keyword එක දාලා බලනවා student table එකේ තියෙන index number එක සමාන වෙනවද කියලා student exam mark record table එකේ තියෙන index number එකට. ඊට පස්සේ අපිට පුළුවන් මේ join කරගන්න class table එක. ඊකට තුන් keyword එක දාලා බලමු class table එකේ තියෙන class ID එක සමාන වෙනවද කියලා student table එකේ තියෙන class ID එක. ඊට පස්සේ අපිට ඉමේජ් join කරගන්න පුළුවන් subject table එක. මේකට තුන් keyword එක දාලා බලමු subject table එකේ තියෙන subject ID එක සමාන වෙනවද කියලා student exam mark record table එකේ තියෙන subject ID එකට. දැන් අපිට පුළුවන් අපේ condition දෙන්න. අපේ condition එක තමයි science subject එක වෙන්න ඕන class එක 11 A වෙන්න ඕන. මුලින්ම අපි දෙමු subject table එකේ subject name එක science කියන. ඊළඟ condition එක තමයි class table එකේ class name එක 11 A වෙන්න ඕන. academic execute කරමු බලමු. අපිට එනවා minimum mark එක 29.5 විදියට. question 4 එකේදී කියනවා find the average of the marks obtained in Amanda Moses second term mathematics, science and Sinhala language and literature. මෙන්න මේ subject තුනටම Amanda Moses ලබාගත් marks වල average එක ඉඳනවා second term එකේදී. ඊළඟ මෙතනදී select කරගමු average එක student exam mark record table එකේ තියෙන mark column එකෙන්. මේක ගන්නේ student exam mark record table එකේ අපිට මෙතනදී මුලින්ම join කරගන්න වෙනවා student table එක. අපි on keyword එක දාලා බලමු student table එකේ තියෙන index number එක සමාන වෙනවද කියලා student exam mark record table එකේ තියෙන index number එකට. ඊට පස්සේ අපි image join කරගමු. අපිට මෙතන දැන් ඕන වෙනවා exam timetable එක. උතනින් ගමු exam timetable එක. අපි on keyword එක දාලා බලමු exam timetable එකේ තියෙන term ID එක සමාන වෙනවද කියලා student exam mark record table එකේ තියෙන term ID එකට. ඒ වගේම අපිට දැන් පුළුවන් අපේ condition ටික දෙන්න. ඒ first condition එක තමයි student table එකේ තියෙන first name එක. Amanda වෙන්න ඕනේ.
අයිනු ස්ටුඩන්ට් ටේබල් එකේ තියෙන ලාස්ට් නේම් එක මෝසස් ගන්න ඕනේ. අපිට කියනවා තව කන්ඩිෂන් එකක් exam term එක second term එක වෙන්න ඕන. අපි බලනවා exam term එකේ term name එක second term වෙනවද කියලා. අපිට පුළුවන් query එක execute කරන් බලන්න. මෙතන last name වෙන්න ඕනේ. දැන් execute කරන් බලමු. අපිට එනවා මෙන්න මේ average එක 88.61. මෙන්න මේ value එක එනවා. Question 5 එකේදී කියනවා find the average 2 decimal places in the marks obtained by the students in class 11A in the second term for all subjects. අපිට කියනවා second term එකේ all subjects වලට class 11A එකේ students ලා ගත්ත marks වල average එක ගන්නලු දශම සංඛ්‍යා දෙකකට. මෙතනදී select කරගන්නවා round average මාක් එක ගන්නවා student exam mark record table එකේ තියෙන mark කියන column එකකින් අපි ගන්නවා දශම සංඛ්‍යා දෙකකට මේ value එක. මේ data ටික ගන්නේ student exam mark record table එකෙන්. අපිට දැන් මෙතනදී image join කරගන්න වෙනවා. මුලින්ම student table එක අපි මොන keyword එක දාලා බලනවා student table එකේ තියෙන index number එක සමාන වෙනවද කියලා student exam mark record table එකේ තියෙන index number එකට. ඊට පස්සේ අපි image join කරගන්නවා class table එක. අපි ඒකටත් on keyword එක දාලා බලනවා class table එකේ තියෙන class id එක සමාන වෙනවද කියලා student table එකේ තියෙන class id එකට. අපිට ඊළඟට join කරගන්න වෙනවා exam term table එක. join කරගන්නවා exam term table එක. පිටන්ටත් on keyword එක දාලා බලනවා exam term table එකේ තියෙන term id එක සමාන වෙනවද කියලා student exam mark record table එකේ තියෙන term id එකට. දැන් අපිට පුළුවන් අපේ condition දෙන්න. ඒ condition තමයි class එක 11 වෙන්න ඕන. exam term එක second term වෙන්න ඕන. අපි මුලින්ම දෙමු class table එකේ class name එක 11A කියලා. ඊළඟට පුළුවන් අපිට දෙන්න exam term table එකේ term name එක තියෙන්නේ second term කියලා. අපිට පුළුවන් දැන් මේක execute කරගන්න. අපිට එනවා average එක 76.52ක් විදියට. ඊට decimal අගේ තමයි ඉන්නේ දශම සංඛ්‍යා දෙකකට තමයි අපිට එන්නේ. එන්න මේ විදිහට තමයි මම මගේ question set 29 එක complete කරේ.